යුක්‍රේන රුසියා යුද්ධයේ තවත් නවතම තොරතුරු සමුදායක් ඔබ වෙත තිළිණ කරන්නටයි අප අදත් සූදානම් වන්නේ. මේ වන විට ෆින්ලන්තය තමන්ගේ සන්නහ සන්නද්ධ රථ පැට්‍රියා සමූහය විසින් නිෂ්පාදනය කරමින් යුක්‍රේනයට ලබා දීම සඳහා කටයුතු සූදානම් කරමින් පවතින බවට ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කර තිබෙනවා. ඒ අනුව මේ වන විටත් ෆින්ලන්තය අමරිකානු ඩොල බිලියන 1.4කට ආසන්න යුද පැකේජයක් මේ වන විටත් රුසියාවට එරෙහිව යුක්‍රේනයට ලබා දී තිබෙනවා. මොස්කව් පරිපාලනය දිගින් දිගටම පෝලන්තයට අනතුරු ඇඟවීම් සිදු කරනවා. දිගින් දිගටම මේ යුක්‍රේන යුද්ධයට මැදිහත් වෙමින් සිදු කරනු ලබන යුද අදහර සම්බන්ධයෙන්. ඒ අනුව වාර්තා වන ආකාරයට ෆින්ලන්තය විසින් නිෂ්පාදනය කරන ලද නවතම සන්නහ සන්නද්ධ රථ ඉදිරියේදී යුක්‍රේනය වෙනුවෙන් නිෂ්පාදනය කිරීමට සූදානම් බව ඔවුන්ගේ ග්ලෝබල් ඩිෆෙන්ස් නිවස් අවුට්ලට් එක වාර්තා කර තිබෙනවා. මෙයට කෙසේ වෙතත් රුසියාව අනතුරු ඇඟවීමක් සිදු කර තිබෙනවා. ඒ දෙකම තමයි මේ වෙද්දි වාර්තා වන තවත් තොරතුරු කිහිපයකට අපි අවධානය යොමු කරනවා. යුක්‍රේන රුසියා යුද්ධයට අදාළව ගත් විටදී මේ වන විට දරුණු සටන් ක්‍රියාත්මක වන භූමීන් පිළිබඳ රුසියාව විශේෂ නිවේදනයක් නිකුත් කර තිබෙනවා. ඒ අනුව විශේෂයෙන්ම කර්සන් ප්‍රදේශය එවගේම ඩොන් බෑස් ප්‍රදේශ ආශ්‍රිතව දරුණු සටන් මේ වෙදි ක්‍රියාත්මක වෙනවා. රුසියානු හමුදාවන් යුක්‍රේනයට සබ්‍රෝසියා කලාපය ආශ්‍රිත භූමියේදී දරුණු ප්‍රහාරයක් එල්ල කර ඇති ආකාරයක් වාර්තා වනවා. ඒ අනුව M119 හවුටිස ජර්මනයේ නිෂ්පාදිත පැන්සේබර්ස් 2000 සෙල්ෆ් ප්‍රොපෙල් ආටිලරි සිස්ටම් එකක් එවගේම බ්‍රිතාන්‍ය නිෂ්පාදිත F-70 ගන් එකක් එවගේම D-20, D-30 කියන හවුටිසස් විනාශ කරන්නට හැකියාව ලැබුණු බව රුසියාව නිවේදනය කර තිබෙනවා. එවගේම තමයි ක්‍රස්නි ලීමන් ප්‍රදේශය ආශ්‍රිතවත් දරුණු සටන් ක්‍රියාත්මක වෙමින් පවතිනවා. රුසියානු හමුදාවන් විසින් යුක්‍රේනයට අයත්ව තිබුණු කුප්යන්ස් ප්‍රදේශය ආශ්‍රිත වුණු විශේෂ ස්ථානයකට පහර දීමක් සිදු කර ඇති බවට තොරතුරු වාර්තා වෙලා තිබෙනවා. එවගේම තමයි ගුවන් ආරක්ෂක පද්ධතිය මගින් රුසියාවට ඉලක්ක කරගනිමින් එල්ල කරන ලද 21ක් හයිමාස් කාණ්ඩේ මිසයිල ව්‍යර්ථ කරන්නට රුසියාවට හැකි වුණු බව ඔවුන්ගේ ආරක්ෂක අමාත්‍යාංශය ප්‍රකාශ කරනවා. එයා ඩිෆෙන්ස් ෆැසිලිටීස් හැව් ඉන්ටර්සෙප්ටඩ් 21 හයිමාස් ඇන්ඩ් උර්ගොන් MLRS ප්‍රොජෙක්ටර්ස් කියලා තමයි වාර්තා වෙලා තිබෙන්නේ. කෙසේ වෙතත් මේ වන විට මේ යුද්ධය තුලදී යුක්‍රේනයට අයත් ගුවන් යාන 467ක්, හෙලිකොප්ටර් 248ක්, අන්මෑන් ඒරියල් වෙහිකල්ස් 6409ක්, ගුවන් ආරක්ෂක මිසයිල 435ක්, යුද්ධ ටැංකි 11653ක් සහ අනෙකුත් සන්නද්ධ රථ අතින් ගත්තත් ඒත් 11653 ඇතුළත තිබෙන්නේ. 1148ක් සන්නහ සන්නද්ධ රථ, MLRS 6230ක් සහ කාලතුවක්කු මෝටාර අවි ඇතුළු මේ කාණ්ඩයට අයත් ආයුධ 12715ක් විනාශ කළ බව රුසියාව විසින් තමන්ගේ ආරක්ෂක අමාත්‍යාංශ නිවේදනය හරහා මේ වන විට පළ කර තිබෙන ආකාරයක් දක්නට ලැබෙනවා. එවැගේම තමයි මේ වෙද්දී රුසියාව විසින් නිෂ්පාදනය කර තිබෙනවා වෛරස් සිමියුලේටර් ට්‍රේන් ඩ්‍රෝන් ඔපරේටර් විත් ද හෙල්ප් ඔෆ් VR glasses. VR glasses භාවිතා කරමින් ඩ්‍රෝන භාවිත කිරීම, ඩ්‍රෝන ක්‍රියාත්මක කිරීම සම්බන්ධ විශේෂ ක්‍රියාවලියකට මේ වෙද්දී රුසියාව අවතීර්ණ වී තිබෙනවා. ඒ අනුව මේවා සිස්ටම් ඩෙවලොපර්ස්ලා මේ වෙද්දී සැලසුම් සකස් කර තිබෙනවා. ඩ්‍රෝන යම් ආකාරයක භාවිත කිරීමේ ක්‍රියාවලිය UAV combat mission එක VR glasses භාවිත කරමින් සිදු කරන්නට මේ වන විට රුසියාවේ අවධානය යොමු වෙලා තිබෙනවා. ඒ අනුව මේ වෙද්දි රුසියානු තොරතුරු තාක්ෂණ ශිස්ත්‍රයේ විසින් පාර්ශවින් VR simulator කියන මේ විශේෂ අංගය නිෂ්පාදනය කිරීමක් කර තිබෙනවා. VR glasses භාවිත කරමින් ඩ්‍රෝන පැදවීමට රුසියාව යම් ආකාරයක සූදානමක් තිබෙනවා. ඒත් එකම තමයි මේ වෙද්දි රුසියාව සහ යුක්‍රේනය අතර යුද්ධය තුළදී තුර්කිය සමගින් රුසියානු ජනාධිපතිවරයාගේ සංවාදය සිදුවනවා. ඒ විශේෂයෙන්ම කළු මුහුද ආශ්‍රිතව ඇති වෙලා තිබෙනා වූ භූදේශපාලනික තත්ත්වයේ ප්‍රශ්නය විසඳා ගන්නට ධාන්‍ය අපනයනය කිරීම ක්‍රියාවලියේදී කළු මුහුද කියන්නේ ප්‍රධාන සංදිස්ථානයක්. රුසියාවට මේ වෙද්දී යුක්‍රේනය සහ රුසියා යුද්ධයේදී රුසියාව අනතුරංග වීමක් කළා. මේ කළු මුහුදේ යම් ආකාරයකින් ආධාර සහිත නෞකා හෝ මොනවා හරි ගවන් කළොත් ඒවා ත්‍රස්තවාදී යානා විදිහට හඳුනා ගන්නවා. හේතුව තමයි ආයුධ ගෙනීමක් සිද්ධ වෙනවා ධාන්‍ය ගනුදෙනුව මුවාවෙන් කියලා තමයි වාර්තා වෙලා තිබෙන්නේ. ඒත් එක්කම තමයි මේ වෙදි SU-34 කාණ්ඩයට අතුණු ප්‍රහාරක ගුවන් යානාවලට කින්සාල් මිසයිල් ස්ථාපනය කිරීමේ කටයුතු සිද්ධ වෙලා තිබෙනවා සහ ඒ ඔස්සේ යුක්‍රේනයට දරුණු ප්‍රහාර එල්ල කර තිබෙනවා කියලා රුසියානු ආරක්ෂක අමාත්‍යාංශය වාර්තා කර තිබෙනවා. රුසියා has developed an all together new variant of SU-34 to launch 4300 kg kinzhal missiles. කිලෝග්‍රෑම් 4000ක් බරට කින්සාල් මිසයිල් රැගෙන යාමේ හැකියාවත්
සහිතව ඔවුන් දැන් SU-34 කාණ්ඩේ යානා මේ වෙද්දි ගොඩනංගු ඉන්නවා. ඒ වගේම තමයි MiG-31K කියන කාණ්ඩේ යානාවන්ද මේ ප්‍රහාරක මිසයිල රැගෙන යාම සඳහා මේ වන විට සූදානම් කරමින් පවතින ආකාරයක් තමයි පෙනෙන්නට තිබෙන්නේ. මේ අතරතුරේදී වාර්තා වන තවත් තොරතුරු කිහිපයකට අපි අවධානය යොමු කරමු. රෂ්‍යා බේස් රෙක්‍රූට්ස් ලූඩර් කෝබන්ස් ටු ෆයිට් යුක්‍රේන්. මේ වෙද්දි රුසියාව දිගින් දිගටම හමුදා සොල්දාදුවන් බඳවා ගැනීමේ ක්‍රියාවලියෙන් නිරත විසින්න බවට තමයි තොරතුරු වාර්තා වෙලා තිබෙන්නේ. විශේෂයෙන්ම සඳහන් කර ඇති ආකාරයට රුසියාවට දැවන්ත යුද්ධයක් අවශ්‍ය වී තිබෙනවා යුක්‍රේනයේ එල්ල කර ලබන ප්‍රහාරය සම්බන්ධයෙන්. ඒ වගේම තමයි විශේෂයෙන්ම මේ මොහොතේදී අදාළ පාර්ශ්වයන් විසින් ගන්නා සියලු ක්‍රියාමාර්ග ඉතාමත් බුද්ධියෙන් කල්පනා කළ යුතු වන්නේ හේතුව මේ මොහොත වන විට ක්‍රියාත්මක වන තත්ත්වය යහපත් තත්ත්වයක් නොවන නිසා. කෙසේ වෙතත් රුසියාව මේ වෙද්දී තවත් සොල්දාදුවන් පිරිසක් බඳවා ගැනීම සඳහා කටයුතු සූදානම් කර ඇති ආකාරයක් තමයි පෙන්නුම් කර තිබෙන්නේ. එත් එක්කම වාර්තාවන් තවත් තොරතුරු කිහිපයක් තිබෙනවා. ඒ වගේම තමයි රුසියානු බලශක්තිය කියන දේ දැන් ලෝක බලශක්තිය හා සමාන තත්ත්වයකට පැමිණීමෙන් තිබෙනවා. රුසියාව සම්බන්ධයෙන් උණු විශේෂයෙන් රුසියාව සම්බන්ධිත පාර්ශ්වයන් අතින් ගත් විටදී අප විශේෂයෙන්ම මේ සංවාදයේ ගොඩනැගීමක් අවශ්‍ය කර තිබෙනවා. මේ යුක්‍රේන රුසියා යුද්ධයත් එක්ක ඇතිවෙමින් පවතින විනාශකාරී තත්ත්වය වළක්වාලන්නට පාරිසරික වශයෙන් අප විශේෂ මැදිහත්වීමක් සිදු කළ යුතුයි කියන යෝජනාවත් අපි මෙහිදී මතු කරනවා. ඒත් එක්කම තමයි මේ වෙද්දී සෙන්ට් පීටර්ස්බර්ග් හි මිලිටරි එන්ලිස්ට්මන්ට් ඔෆිස් එක ඉස්සරහා මේක තවත් රුසියානු භූමි අභ්‍යන්තරයේ පුපුරා යාමක්. ඒ අනුව මේ වෙද්දී වාර්තා වෙනවා රුසියානු ගොඩනැගිල්ලක් ආශ්‍රිතව යම් ආකාරයකින් පැමිණ පිරිස් සිටින අතරතුරේදී මේ බෝම්බ පුපුරා ගැනීම සිදු වෙලා තිබෙන්නේ. කෙසේ වෙතත් වාර්තා වන තොරතුරු වලට අනුව මේ අවශ්‍ය කරන භූමියට ටිකක් පරිබාහිරව සිද්ධ වෙලා තිබෙන්නේ කියලා තමයි වාර්තා වෙලා තිබෙන්නේ. මේ පිළිබඳ දැවන්ත පිපිරුමක් මේ ප්‍රදේශ ආශ්‍රිත ජනතාවට ලැබී ඇති බවට තොරතුරු වාර්තා වෙලා තිබෙනවා. ඒත් එක්කම තමයි තවදුරටත් වාර්තා වෙනවා ක්‍රෙම්ලිනය ප්‍රකාශ කර තිබෙනවා unable to confirm Putin Kim Jong Un summit. මේ වෙද්දී ක්‍රෙම්ලිනය තාමත් නිල තහවුරුවක් ලබා දීලා නැහැ ව්ලැඩිමීර් පුටින් සහ උතුරු කොමරියානු නායකයා අතර සාකච්ඡාව. විශේෂයෙන්ම වාර්තා වන තොරතුරු වලට අනුව මේ වෙද්දී රුසියානු ජනාධිපති ව්ලැඩිමීර් පුටින් උතුරු කොරියානු නායක කිම් ජොං උන් සහ අනෙකුත් බලධාරීන් සමග මුසුව සාකච්ඡා කිරීමක් පිළිබඳ සාකච්ඡාවක් තිබෙනවා. කෙසේ වෙතත් ඒ ගොඩනංවා ගැනීම අත්‍යවශ්‍ය කාරණයක් බවට පත්වෙනවා මේ පවතින තත්ත්වයන් වලට අදාළව ක්‍රියාත්මක වීමේදී. ඒත් එක්කම තමයි රුසියාව ප්‍රකාශ කර තිබෙනවා ක්‍රොස් බෝඩර් ඉන්කර්ෂන් ෆ්‍රොම් යුක්‍රේන්. යුක්‍රේන පාර්ශ්වයෙන් මේ වන විට දේශ සීමා උල්ලංඝනය කරමින් පැමිණෙන පිරිස වැඩි වෙමින් පවතින බවද රුසියාව ප්‍රකාශ කර තිබෙනවා. විශේෂයෙන්ම ඔවුන් පැමිණෙන්නේ මේ යුක්‍රේනයේ ආශ්‍රිත වුණු සීමාවෙන් වීම තමයි ගැටලු සහගත කාරණේ බවට පත්වන්නේ. කෙසේ වෙතත් වාර්තා වන තොරතුරු වලට අනුකූලව නම් මේ වෙද්දී ඔවුන් රුසියාවේ සම්පූර්ණ කාර්යභාරය මේ වෙද්දි පැවරීමක් සිදු කර තිබෙනවා කියලා තමයි වාර්තා වෙලා තිබෙන්නේ. ඒ තමයි ගෙවුණු දවසට අදාළ වුණු තොරතුරු. අප subscribe කරන අපි ඔබට දිගටම තොරතුරු ගෙනෙන්නට සූදානම්.